හායි ගයිස්, ඉතින් ඔයාලා මේ එකතු වෙන්නේ මගේ Days of Charith YouTube channel එකේ ගේන අලුත් වීඩියෝ එකත් එක්කයි. ඉතින් අද අපි යාළුවෝ කට්ටියත් එක්ක සෙල්ලම් කරන්න පොඩ්ඩක් යන්න ඕනේ ගම්බහ මල්වත්ත පාක් එකට. දැන් අපි ඇවිල්ලා ඉන්නේ යාළුවා ගෙදරට. හරි. දැන් අපි එතනින් එයාලා අපි එක්ක යයි. අද අපි ඉතින් ගිහිල්ලා බලමු. එහෙනම් let's go. A few moments later. ඔය කියන්නේ අම්මා අවිෂ්කා අයියා නෑ නේ ඉතින්. දිලිස හයිය දිලිස. Bruh. ඕ එහෙ නෑ. ලොකු අයියා ඔක්කොම ටික ඉන්නවා. A few moments later. ඉතින් යාළුවනේ පිට්ටනියට අපි පොඩ්ඩක් ආවා. දැන් අර එකෙක් ඉන්නවා. ඔව්, ක්‍රිකට් ගහන්න ඔක්කොම බඩු ටික ගෙනල්ලා බෝලේ බැට් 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 බෝල ඔක්කොම ගෙනල්ලා ඉවරලා ක්‍රිකට් බෝල තුන විතරක් දාලා ඉන්නේ. අර අපි ඉන්නේ. පෙන්නනවා හරි යාළුවෝ. තාම හතර දෙනා ඉන්නේ පිච් එකේ. ඉතුරු කට්ටිය මගේ එනවලු. ආ මගේ එනවා මගේ එනවා එනවා. එයාලා ආවට පස්සේ ආයෙ මං එන්නම්. එහෙනම් ධනුක යන් සෙල්ලම් පාරක් දාන්න. සෙල්ලම් දාන්න තමයි යම. ඔව්. One eternity later. දැන් නම් පුදුම මහන්සියක් තියෙන දැන් ඒක වෙලාව 12:20 විතර ඇති. 12:20යි කියන්නේ. පට්ට දවල් පට්ට අවුව. ඉතින් බලමු ඉස්සරහටනේ. 12 seconds later. ඔන්න ගයිස් දැන් ඉතින් 3:40 වෙලාව. 3:40 කියන්නේ ඒ කියන්නේ දැන් අපි දැන් තමයි අපි ගෙදර ආවේ. බස් එකේ ආවා ගෙදර. ඊට පස්සේ ඉතින් තව දෙයක් කියන්න ඕනේ. අද අපි මං ඔයාලා කලින් කිව්වේ ගම්පහ මල්වත්ත පිට්ටනිය සෙල්ලම් කරනවා කියලා. මල්වත්ත පිට්ටනිය සෙල්ලම් කරන්න උන්නේ කලින් ගොඩක් කට්ටිය බුක් කරලා තියෙන නිසා ඒක මේ බුක් කරන්න උන්නේ නෑ. ඒක නිසා අපි ළඟ තිබ්බ ග්‍රවුන්ඩ් එකට ගියා බොරළු පිට්ටනියකට. බොරළු පිට්ටනිය මරු පිට්ටනිය මේ මතක ඇතුව Days of Charith YouTube channel එක subscribe කරලා තියාගන්න. subscribe කරලා බෙල් නොටිෆිකේෂන් එකත් ඔන් කරලා තියාගන්න. එතකොට මං දාන වීඩියෝස් ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙයි. අනික ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඉතින් එහෙනම් එච්චරයි. අදට මේ වීඩියෝ නවත්තනවා. මගේ මේක පළවෙනි ව්ලොග් එක නිසා මේකේ තියෙන ගොඩාක් අඩුපාඩු ඇති. අඩුපාඩු ටික යටින් කමෙන්ට් සෙක්ෂන් එකේ දාගෙන යන්න. ඒ කමෙන්ට් සෙක්ෂන් එකේ දාගෙන ගියොත් මට ඉදිරියට ඔයාලට මේ කියන්නේ හොඳ හොඳ දෙයක් ගේන්න පුළුවන් වෙනවා. ඒ නිසා ලොයෙත් මතක් කරලා යටින් කමෙන්ට් සෙක්ෂන් එකේ දාගෙන යන්න. එහෙනම් කට්ටියට ජය වේවා.